අද අපි වීඩියෝ එකේ කතා කරන්න යන්නේ මොනවාද මේ ඉන්ටර්න්ෂිප්ස් කියන්නේ කියලා. මේ channel එකේ මම පළවෙනියට කරමු වීඩියෝ එකක් තමයි CV එකක් හදාගන්නේ කොහොමද කියලා. ඒ CV එකේ තියෙන ඔයාගේ work experience කියන කොටස. ඔයාගේ ඉගෙන ගැනීම කටයුතු ඉවර කරලා නම් කිසිම රස්සාවක් පටන් අරන් නැත්නම් ඔයාට පොඩ්ඩක් මේ ඉන්ටර්න්ෂිප්ස් ගැන හොයලා බලන්න පුළුවන්. මේ ඉන්ටර්න්ෂිප්ස් තමයි මේ ඔයාගේ work experience එකේ ඔයා දාන්න ඕනේ ඔයා කලින් රස්සාවක් කරලා නැත්තම්. මේ section එකේ ඔයා නොමිලේ වැඩ කරපු අවස්ථා ගැන කියන්න පුළුවන්. දැන් මේ internship එකත් වෙන් කරලා තියෙනවා unpaid and paid internships. මේක ඔය apply කරන වෘත්තිය අනුවට රැකියාව අනුවට වෙනස් වෙන්න පුළුවන්. තව apply කරන ආයතන අනුවට ඒගොල්ලන්ගේ policies වෙනස් වෙන්නත් පුළුවන් මේ paid ද නැත්නම් unpaid ද මේ අන internship එක. What is the purpose of an internship? ගොඩක් companies වලට හොඳට හැකියාව පළපුරුදු තියෙන candidates ලා වගේම young talent නැත්නම් තරුණ හොඳ candidates ලා හොයාගන්න ගොඩක් මහන්සි වෙනවා. මේ internship එකත් ඒ candidates ලාට දෙන job opportunity එකක්. මේ internship එක හරහා ඒගොල්ලන්ට young talent අරන් අඩු ගානකට නැත්නම් කිසිම වියදමක් නැතුව සමහරකට හොඳට පුහුණු කරලා මාස 3ක් 6ක් අතර ඒ internship එකට එන candidates ලව බඳව ගන්නවා company එකේ long term relationship එකක් තියාගෙන නැත්නම් employees ලා හැටියට බඳව ගන්න. මේකෙන් වෙන්නේ ඔයාට industry experience හම්බ වෙනවා, ඔයාට skills වර්ධනය කරගන්න පුළුවන්, තව රැකියාවක් හම්බෙන්න තියෙන chance එකත් වැඩි වෙනවා. දැන් මේ interns ලා නැත්නම් මේ internships වලට apply කරන candidates ට ගෙවනවා. Is it paid or is it unpaid? ඔයාට හිතන්න පුළුවන් unpaid internships කිසිම වැඩක් නැහැ කියලා. හැබැයි unpaid internships ගන්න discourage වෙන්න එපා. ඔයා මේ apply කරන company එක ඉතාමත්ම ලොකු company එකක් නම් නැත්නම් ඒ ආයතනයේ වැඩ කරා කියලා ඔයාට ලොකු value එකක් එනවා නම් මේ අවස්ථාවකදී unpaid internship එකක් ගන්න එක ඔයාට වාසිදායක වෙනවා. තව internship එක හරහා ඔයාට ඒ industry එකේ ඉන්න ඕනේද නැද්ද කියන තීරණය ගන්නත් පොඩ්ඩක් උදව් වෙනවා ඒක. මොකද interns ලව ගොඩක් පුහුණු කරනවා මුලදී. එතකොට ඒ ඉන්ඩස්ට්‍රි එකේ තියෙන වැඩ බර ඔයාලට දැනෙන්න පටන් ගන්නවා. ඒ නිසා මේ වගේ දේවල් තීරණය කරන්නත් ඉන්ටර්න්ෂිප් එක වැදගත් වෙන්න පුළුවන්. මෙන්න මේ හේතු හින්දා ඉන්ටර්න්ෂිප් එකට ඔයාලට පඩියක් හම්බෙන්නේ නැත්නම් allowance එකක් හම්බෙන්නේ නැත්නම් discourage වෙන්න එපා. ඉන්ටර්න්ෂිප් එකකට බැඳුනට පස්සේ මොකක්ද ඔයාලට බලාපොරොත්තු වෙන්න පුළුවන්. What to expect during an internship. internship එකක ඔයාට කවදාවත් ඔයාගේම project එකක් run කරන්න දෙන්නේ නැහැ. internship එකේ අරමුණ observe and train. ඔයාගේ skills වර්ධනය කරන්න, ඔයාගේ instincts වර්ධනය කරන්න, ඔයාගේ හැකියාවන් වර්ධනය කරන්න. ඒ නිසා මුලදී ඔයාට සෑහෙන දේවල් ඉගෙන ගන්න සිද්ධ වෙනවා. මේ වගේ පොඩ supportive task පටන් අරන් දිගින් දිගටම වර්ධනය වෙලා ඔයා ඉතාමත්ම හොඳට perform වෙනවා නම් එතකොට ඔයාට ලොකු role එකක් දෙන්න අවස්ථාවකුත් තියෙනවා. internships වලින් ඔයාට හම්බෙන්නේ වාසිය මොකක්ද? නැත්නම් the benefits of an internship. එක paid internship එක නම් allowance එකක් තියෙනවා නම් allowance එක හම්බෙන එක වැදගත් වෙන්න පුළුවන්. හැබැයි ඊට වඩා ඔයාට real life experiences හම්බ වෙනවා. ඔයා ඔයාගේ ඉගෙන ගැනීම කටයුතු හරහා ඉගෙන ගන්න දේවල්ුයි. ඇත්ත ජීවිතේ රස්සාවක් කරනකොට ගොඩක් වෙනස්කම් තියෙනවා. මම ඉස්සෙල්ලා කිව්වාගේ මේක හැමෝටම apply වෙන්නේ නැහැ. හැබැයි ගොඩක් වෙලාවට internsට permanent employment job opportunity එකක් හම්බ වෙන්න තියෙන probability එක වැඩි ඔයා ඒ program එකේ බැඳිලා ඉන්නවා. ඔයා internship එක කොහොමද හොයාගන්නේ? internship එක හොයාගන්නවා කියන්නේ රස්සාවක් හොයාගන්නවා හා සමාන දෙයක්. ඒ නිසා job boards වල බලන්න, ගොඩක් social media වල advertise කරනවා. ඔයා වැඩ කරන්න බලාපොරොත්තු වෙන ආයතනවල careers page එකත් පොඩ්ඩක් බලන්න. ඒගොල්ලෝ අනිවාර්යෙන් එතනින් දාලා තියෙනවා අවුරුද්දට කී සැරයක් interns ලව ගන්නවද කියලා. ඊට පස්සේ interns ලව shortlist කරන, interview කරන කාල වේලාවලුත් time periods උත් ඒගොල්ලන්ගේ sites වල දාලා තියෙනවා. ඒ නිසා අනිවාර්යෙන් ඔයා ඉගෙන ගන්න කාලෙත් මේ websites දිහා ඇහැ ගහගෙන ඉන්න. ඔයාට internship එක හොයාගන්න ඕන නම් අනිවාර්යෙන් rooster.jobs කියන site එකෙත් ගිහින් search කරලා බලන්න. කාලෙන් කාලයට ආයතන එතනත් publish කරනවා ඒගොල්ලන්ගේ internships ගැන. තවමත් rooster.jobs website එක වගේ profile එක හදාගන්න නැත්නම් අනිවාර්යෙන් එතන ගිහිමුත් හදාගන්න. මේ වගේ දේවල් වැදගත් වෙනවා. ඔයාට නිතරම ගිහින් check කරන්න internships එනවද නැද්ද කියලා. මොකද හොඳ companies වල internship එක ඇරිච්ච ගමන් සීමිත ප්‍රමාණයයි තියෙන්නේ ඔයාට apply කරන්න. අපි ඊළඟ වීඩියෝ එකේ තව දුරට කතා කරමු කොහොමද internships වලට apply කරන්න කියලා. ඔයා rooster ශ්‍රී ලංකා channel එකට subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් අදම subscribe කරන්න. අපි හැම සතියෙම මේ වගේ HR related videos ඔයගලන්ට අරන් එනවා.